මාවල් විශ්වයේ පෘථිවිය ආරක්ෂකයෝ විදියට අවුරුදු දසදහස් ගානකට කලින් ඉඳපු සුපර් හීරෝ ටීම් එකක් ගැන අහලා තියෙනවද? ඔව්. මේ අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2021 එන්න තියෙන ඉටර්නල්ස් ටීම් එකේ කතාව ගැන. මේ අය නිකන් සුපර් හීරෝස්ලා සෙට් එකක් නෙවෙයි. මෙයාලා දෙවිවරුන්ගේ වගේ පවර්ස් තියෙන ඉතාමත් බලවත් ජීවීන් විශේෂයක්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක අන්තිම වෙනකල් ඉඳියොත් ඔයාටත් මේ ඉටර්නල්ස් කියන්නේ කවුද? මෙයාලා පැවතෙන්නේ කොහෙන්ද? ඒ වගේම මෙයාට තියෙන පවර්ස්, ඒ වගේම මෙයාලා කොහොමද මේ අපේ තේනොස්ට එහෙම නෑකමක් දක්වන්නේ? මේ හැම දේම ගැන ඔයා පුංචි ඉටර්නල්ස් එක්ස්පර්ට් කෙනෙක් වෙන්න පුළුවන් වේවි. එහෙනම් ඉක්මනට මෙයන් අපි වීඩියෝ එකට. මේ කතාව පටන් ගන්නකොට පෘථිවියේ ඉන්නවා හෝමෝ ඉරෙක්ටස් කියන වානරයට සමාන පරිණාමික විශේෂත්වයක් දක්වන ද වොන්ඩරර්ස් කියලා සත්තු ජාතියක්, වානර ජාතියක්. ඉතින් මේ ඉටර්නල්ස්ව නිර්මාණය කරන්නේ මෙන්න මේ අවධියේ සෙලෙස්ටියල්ස්ලා විසින්. කවුද බොලේ සෙලෙස්ටියල්ස්ලා? සෙලෙස්ටියල්ස්ලා කියලා කියන්නේ සරලව හැඳින්වුවොත් දෙවිවරුන්ගේ පවර්ස් තියෙන විශ්වයේ ආරම්භයේ සිටම විශ්වය නිර්මාණය කරන්න දායක වුණු කොස්මික් ජීවීන් සෙට් එකක්. මෙයාලගේ ශරීර ස්වරූපය අපි හිතන කිසිම දෙයකට සමානකමක් නම් දක්වන්නේ නැහැ. මොවුන් විශාල ආමස් වලින් වසන ප්ලැනට් සයිස් ජීවීන්. මෙයාලගේ මොටිවේෂන් එක වුණේ යුනිවර්ස් එක පුරාවටම ජීවය ප්‍රචාරණය කරන එක. මේ සඳහා මෙයාලා එක එක්ස්පෙරිමන්ට් කරනවා. මොවුන්ගේ මේ ගවේෂණවලදී විශ්ව තැනින් තැන එකතු කරගත්තු දැනුම විවිධ ශිෂ්ටාචාරවල ජානමය එකතුවන් වගේ දේවල් උපයෝගී කරගෙන මෙයාලා එක ග්‍රහලෝකවල එක පර්යේෂණ කරලා අලුත් ජීවීන් නිර්මාණය කරනවා. ඒ වගේම මෙයාලට ජීවයේ පවතින සුදුසු නෑ කියලා හිතන ශිෂ්ටාචාර, ඒ වගේම ජීවීන් මෙයාලා එක්සිස්ටන්ස් එකෙන් නැති කරලා දාන, ඒ කියන්නේ විනාශ කරලා දාන්න දෙපාරක් හිතන්නේ නැහැ. සෙලෙස්ටියල්ස්ලා පෘථිවියට ඇවිල්ලා මේ ද වොන්ඩරර්ස්ලා කියන වානර විශේෂය යොදාගෙන විවිධාකාර ජානමය පරීක්ෂණ සිදු කරා. ඉතින් මේකේ ප්‍රතිඵල විදියට එක්තරා ආකාරයක අතුරු ප්‍රතිඵල කීපයක් නිර්මාණය වුණා. මේකේ ප්‍රධානම අතුරු ප්‍රතිඵලයක් වුණේ මේ ඩීවියන්ස්ලා කියන ජීවීන් විශේෂ නිර්මාණය වීම. මේ ඩීවියන්ස්ලා කියන්නේ ට්‍රෝල්ස්ලා වගේ කැත හැබැයි පවර්ෆුල් ජීවීන් විශේෂයක්. ඒ වගේම මේකේ දෙවෙනි ප්‍රතිඵලය වුණේ අපි අද කතා කරන ඉටර්නල්ස්ලා කියන ජීවීන් විශේෂ නිර්මාණය වීම. මෙයාලා නිකන් දෙවියන්ගේ පහස ලැබුවා වගේ මාරම වෙනස්, ගොඩාක්ම පවර්ෆුල්, ඒ වගේම හරිම ලස්සන ජීවීන් විශේෂයක්. ඉතින් ඉටර්නල්ස්ලා පියමයින සෑම තැනකම මෙයාලා ජීවය ආරක්ෂා කරાવી කියලා තමයි මේ සෙලෙස්ටියල්ස්ලා හිතන්නේ. ඉතින් මේ නිසාම මේ ඩීවියන්ස්ලා වගේ අනිත් ජීවීන් පහලට හෙලලා ඔවුන් යටත් කරගෙන කලහකාරී විදිහට ජීවත් වෙන්න ඕනේ කියලා හිතන ජීවීන් එක්ක ඉටර්නල්ස්ලා ඉදිරියේදී මාරම මත ගැටුම් ඇති වෙනවා. ඒ වගේම මාරම යුද්ධත් ඇති වෙන්න ගත්තා. ඉතින් සෙලෙස්ටියල්ස්ලාගේ අතුරු ප්‍රතිඵලවල තුන්වෙනි ප්‍රතිඵලය මොකක්ද වුනේ? මේ වොන්ඩරර්ස්ලා එහෙම නැතිනම් මේ වානරයන් කවදා හරි මේ පෘථිවියේ හියුමන්ස්ලා විදියට පරිණාමය වෙනවා කියලා මෙයාලා දැනගෙන ඉඳියා. ඉතින් මේ කාරණාව නිසාම මෙයාලා මේ වානරයන්ගේ ජාන ඇතුළට තව නිලීන ජානයක් එකතු කරනවා. මේ ජීන් එක නිසා අනාගතයේදී හියුමන්ස්ලා අතර සුපිරි බලයන් සහ ශක්තියෙන් යුතු ජීවීන් ඉපදෙන්න chance එකක් ලබා දුන්නා. ඉතින් මියුටන්ස්ලා ඉපදෙන්නත්, මියුටන්ස්ලා නිර්මාණය වෙන්නත් දායක වුණේ මෙන්න මේ කන්සෙප්ට් එක. ඉතින් මීට වඩා ලොකු කතාවක් මියුටන්ස්ලාගේ වටේ තියෙනවා. නමුත් ඒක අපි වෙනම වීඩියෝ එකකින් කතා කරමු. අපි ආයෙම බහිමු මේ ඉටර්නල්ස්ලාගේ කතාවට. ඉටර්නල්ස්ලාගේ කොමික් ස්ටෝරි එක ගැන කතා කරොත් අපි මේ කොමික් ස්ටෝරි එක නිර්මාණය කරන්නේ එදා මෙදා තුර ඉඳපු විශිෂ්ට කොමික් නිර්මාණකරුවෙක් වෙන ජැක් කර්බි විසින්. මතකනේ කාලයක් මෙයා DC ලගේ නිව් ගොඩ්ස් කන්සෙප්ට් එක එළියට දැම්මා. ආන ඒ කාලෙම වගේ තමයි මේ ඉටර්නල්ස් කන්සෙප්ට් එකත් පස්සේ මෙයා එළියට දාන්නේ. ඒ හා සමාන වයිබ් එකක් මේ කන්සෙප්ට් දෙකටම තියෙනවා. ඉතින් ජැක් කර්බිකින් පස්සේ එක කොමික් රන්ස් වලදී එක ඔරිජින්ස් එක්ක හරි අපූරු කතා මාලාවක් මේ ඉටර්නල්ස්ලා තුලින් ඇවිල්ලා තියෙනවා. සෙලෙස්ටියල්ස්ලා මේ පරිේෂණ ඉවර කළ පෘථිවියෙන් යනකොට ඉටර්නල්ස්ලා සහ ඩීවියන්ස්ලාට කොන්දේසියක් දානවා. මේක තමයි මේ පෘථිවියේ ඉන්න මනුෂ්‍ය වර්ගයාගේ ජීවිතයට කිසිම ආකාරයක ඉන්ටර්ෆියරන්ස් එකක් වෙන්න බෑයි කියලා. ඒ කියන්නේ බලපෑමක් වෙන්න බෑ. ඉතින් මේ කාරණාවත් එක්ක කාලයක් යනකොට ඉටර්නල්ස්ලා එයාලගේම කියලා ශිෂ්ටාචාරයක් පිළිටව ගන්නවා. ඒ වගේම ඩීවියන්ස්ලා ඔවුන්ගේම කියලා ශිෂ්ටාචාරයක් පෘථිවියේ වෙන තැනක පිළිටව ගන්නවා. ඉටර්නල්ස්ලා මුල් කාලේ හිටියේ ටයිටනස් කියලා නගරයක. එහි නායකයා වුණේ ක්‍රෝනෝස්. කාලයක් ක්‍රෝනෝස්ගේ සහෝදරයා වුණ යුරේනස් ඇතුළු
එක්තරා ආකාරයේ ඉටර්නල්ස්ලා සෙට් එකක් විශ්වාස කරනවා ඔවුන් මනුෂ්‍ය වර්ගය ඇතුළු මේ පෘථිවියේ ඉන්න සියලුම ජීවීන්ට වඩා ලොකු, ඒ කියන්නේ පරිණාමයෙන් උසස් ජීවීන් කියලා. ඉතින් එන්න ඒ නිසා මෙයාලා කියනවා මෙයාලා යටතේ තමයි අනිත් හැම ජීවියෙක්ම ඉන්න ඕන කියලා. නමුත් ඒකට ක්‍රෝනෝස් එකග වෙන්නේ නැහැ. ක්‍රෝනෝස් අර සෙලෙස්ටියල්ස්ලා කියපු විදිහට පෘථිවියේ ඉන්න මේන්ම ජීවීන් වෙන හියුමන්ස්ලට ඉන්ටර්ෆියර් නොකර තමයි අපි ජීවත් වෙන්න ඕන කියන කාරණාව තමයි ඉන්නේ. ඉතින් මේ නිසා ක්‍රෝනෝස් සහ යුරේනස් අතර ලොකු සිවිල් වෝ එකක් ඇති වෙනවා. ඉතින් මේක ටයිටනස් වල ඇතිවන එක්තරා ආකාරයක දරුණුම සිවිල් වෝ වලින් එකක්. මේකේ ප්‍රතිඵල වුණේ යුරේනස් එයාගේ ඉටර්නල්ස්ලා සෙට් එකක් එක්ක සෞර ග්‍රහ මණ්ඩලයේ තියෙන වෙනත්ම ග්‍රහ ලෝකයකට යනවා. ඉටර්නල්ස්ලාගේ නමේම තියෙනවා වගේ ඉටර්නල්ස්ලා අමරණීයයි. ඒක සමහර කොමික් බුක් වල ඔරිජින් වල ඉඳන්ම එන දෙයක්. නමුත් සමහර කොමික් වල මුල් කාලේ වෙන පිපිරුමක ප්‍රතිඵල විදියට තමයි ඒ ශක්තිය මොවුන්ට ලැබෙන්නේ. ඉතින් ඒ පිපිරුම වෙන්නේ ක්‍රෝනෝස්ගේ අතින්. ඒක වෙන්නේ මේ ටයිටනෝස් වල. ඉතින් මෙතනින් පස්සේ ඉටර්නල්ස්ලා තමන්ගේ ජනාවාස විවිධ තැන්වල පිටව ගන්නවා. ඒ කියන්නේ සෙට් එකක් ඔලිම්පස් කඳුකරේ පිටව ගන්නවා උන්ගේ ශිෂ්ටාචාර. මෙයාලා අපි හඳුන්වන්නේ ඔලිම්පියන් ඉටර්නල්ස්ලා කියලා. ඊළඟට තව සෙට් එකක් පෝලා ඉටර්නල්ස්ලා කියලා. ඔවුන් වෙනම ආකාරයේ රුසියාවට ආසන්න ප්‍රදේශයක ඔවුන්ගේ ශිෂ්ටාචාර පිහිටව ගන්නවා. ඒ වගේම ක්‍රෝනෝස්ගේ පුතෙක් වුණු අලාර් කියන ඉටර්නල් පසු කාලයක ටයිටන් වලට ගිහින් ඒ වෙනම ශිෂ්ටාචාරයක් ආරම්භ කරනවා. අලාර් කියන නම මතකද? අලාර් කියන්නේ තේනෝස්ගේ තාත්තා. ඔව්, තේනෝස් ඉටර්නල්ලට සම්බන්ධයි. ඒ කියන්නේ දැනගන්න නම් ඔයාලට ලේසිම ක්‍රමේ යන්න අපේ තේනෝස් ගැන කරපු වීඩියෝ එකට. මොකද ඒකේ අපි සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරලා තියෙන කොහොමද තේනෝස් ඉටර්නල්ස්ලට සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් ඉටර්නල්ස්ලාගේ ඩයිනස්ටි ටික ඔවුන් ජනාවාස පිටවගත් ආකාරය අනුව වෙනස් වුණේ මෙන්න මෙහෙමයි. ආයෙම මතක් කරොත් පෝලා කියලා සෙට් එකක් ඉන්න, ඔලිම්පියන්ස්ලා කියලා සෙට් එකක් ඉන්න, යුරේනියන්ලා කියලා වෙනම සෙට් එකක් ඉන්න, ටයිටේනියන්ලා කියලා තව සෙට් එකක් ඉන්නවා. ඉටර්නල්ස් මූවි එකට එනකොට අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕන චරිත කිහිපයක් ඉන්නවා. මූලිකම චරිතය විදිහට ගත්තොත් රොබ් ස්ටාක් කියන චරිතය ගේම් ඔෆ් ත්‍රෝන් හි නිරූපණය කරන රිචඩ් මැඩන් විසින් ඉටර්නල්ස් ටීම් එකේ ඉන්න සුපර්මෑන් වගේ චරිතයක් නිරූපණය කරනවා. මේ චරිතේ නම තමයි ඉකරස්. මෙයා කොස්මික් එනර්ජි එක ගොඩක්ම තියෙන සුපර් හියුමන් ඇබිලිටි එක තියෙන හීට් විෂන් වගේ පවර්ස් එකම තියෙන සුපිරිම චරිතයක්. මෙයා ප්‍රයිම් ඉටර්නල් කෙනෙක්. ඊළඟට මේන්ම චරිතය තමයි ඇන්ජලිනා ජොලි විසින් නිරූපණය කරන තීනා කියන චරිතය. මෙයා ඔලිම්පියන් ඉටර්නල්ස්ලාගෙන් පැවත එන හරිම ස්වරූපී ඒ වගේම බලවත් ඉටර්නල් කෙනෙක්. ඊළඟට ඉන්නේ ලෝරන් රෙඩ්ලොෆ් කියන චරිතය. වෝකින් ඩෙඩ් එකේ හැම හිටපු නිලියක්. මෙයා නිරූපණය කරන්නේ මකාරි කියන චරිතය. මකාරි කියන්නේ කොමික් වල ඉන්න පිරිමි කෙනෙක් වුණත් MCU එකට එනකොට මෙයාලා මකාරිය ගෑනු චරිතයක් විදිහට වෙනස් කරලා තියෙනවා. ඒ වගේම මකාරිගේ හැකියාව තමයි මර්කරි කියන දෙවියෙක්ගේ වගේ වේගෙන් දුවන එක. ඊළඟ චරිතය කුමයිල් නංජියානි අහලා තියෙනවනේ හැමෝම. ඉතින් එයා විසින් නිරූපණය කරන කිම්ගෝ කියන චරිතය. ස්පෙෂලි මෙයා කොමික් වල හැම ජපනිස් සමුරායි කෙනෙක් තමයි මේ ඉන්නේ. නමුත් ෆිල්ම් එකේදී මෙයා ඉන්දියන් කෙනෙක් සහ මෙයා නළුවෙක්. ඊළඟ චරිතය බ්‍රයන් ටයිලර් විසින් නිරූපණය කරන ෆැස්ටෝස් කියන චරිතය. මෙහෙම නැත්තම් මෙයා තමයි ටීම් එකේ ඉන්න විශිෂ්ටම නිර්මාණකරුවා වෙන්නේ. ඊළඟ චරිතය තමයි සල්මා හයික් විසින් රඟපාන ඒජැක් කියන චරිතය. මෙයා තමයි ඉටර්නල්ලගේ නායකයා වෙන්නේ. මෙයාට විශේෂ පව එකක් කියනවා. ඒ තමයි මෙයාට පුළුවන් සෙලෙස්ටියල්ස්ලට කතා කරන්න හැකියාවක් තියෙනවා. ඊළඟ චරිතය තමයි මාඩොන් සොක් විසින් රඟපාන ගිල්ගමේෂ් කියන චරිතය. මෙයා තමයි ඉටර්නල්ස්ලාගේ ඉන්න සාමාන්‍යයෙන් පවර් හවුස් එක වගේ වෙන්නේ. ඒ වගේම අපිට අමතක කරන්න බෑ ස්ප්‍රයිට් කියන චරිතයට රඟපාන අවුරුදු 13ක් වෙන ලියා මැකෙව් කියන චරිතය. ස්ප්‍රයිට් කියන්නේ ට්‍රික්ස්ටර් කෙනෙක්. ඒ වගේම මෙයාලට මැටර් මැනිපුලේෂන් වගේ දේවලුත් කරන්න පුළුවන්. මේ චරිත ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම ඉටර්නල්ස්ලාගේ මේන්ම චරිතයක් වන සර්සිව අපිට අමතක කරන්නම බෑ. සර්සි කියන චරිතය රඟපාන්නේ MCU එක තුල කලින් කැප්ටන් මාවල්ලි මිනවා කියන චරිතය රඟපෑව ජෙමා චෑන් කියන නිලිය විසින්. ඉතින් ඉටර්නල්ස් වල ඉන්න සර්සි කියන්නේත් පට්ටම බලවත් තමන්ට අවශ්‍ය විදියට ඕනම දෙයක් මවන්න වෙනස් කරන්න පුළුවන් හරිම කරුණාවන්ත චරිතයක්. මේ වගේම කිට් හැරින්ටන්ගේ චරිතය, බ්ලැක් නයිට්, තව චරිත බොහොමයක් ඉන්නවා අපිට කතා කරනවා නම්. මේ අයගේ පවර්ස් ගැන වෙන වෙනම කතා කරනවා නම් මේ වීඩියෝ එක මදි. කොහොම වුණත් මෙයාට පොදුවේ අති විශාල ශක්තියක් තියෙනවා. ස්පෙෂලි ඊළඟට ස්පීඩ් එක,
ඊළඟට ෆ්ලයිට් ඇබිලිටි එක, ඊළඟට ටෙලිපති, ටෙලිකනීස් මේ වගේ දේවල්. ඒ වගේම මෙයාට පවර් එක තියෙනවා ඇඟේ අන්තිම අංචුව දක්වාම මැටර් මැනිපියුලේෂන් කරන්න. මේ නිසාම මේ අය අමරණීය වෙනවා. සහ තුවාල වුණාම මේ අයට රීජෙනරේට් වෙන්න, කියන්නේ හානිය අවම කරගන්න තියෙන අවස්ථාව ගොඩාක්ම වැඩි. ඒ නිසාම සමහර අවස්ථාවලදී මෙයාට සමහර ස්වරූපයන් පවා ගන්න පුළුවන්. මේ පොදුවේ තියෙන පවර්ස් සහ මේ පවර්ස් එකිනෙකා අතර විවිධ විදියට වෙනස් වෙනවා. ඉටර්නල්ස්ලා කියන කට්ටිය පෘථිවියේ ඈත අතීතයේ ඉඳලම එන නිසා අපි ටීසර් එකේ දැක්කා වගේම මිනිස් ශිෂ්ටාචාරවල විවිධ අවස්ථාවන්ගේ ඉඳලා මේ ඉටර්නල්ස්ලා කොහොමද අපි අතරම හිටියේ කියන කාරණාව බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මේ කාරණාව එනකොට හැමෝටම එන ප්‍රශ්නයක් තමයි ඇයි මෙයාලා තේනෝස්සේම පෘථිවිය ආක්‍රමණය කරනකොට, එතකොට අල්ට්‍රෝන්ගේ සිද්ධියවලදී හැම ඉන්ෆිනිටි ගෝන්ට්ලන්ට් එකේ කතන්දරවලදී හැම මිනිස්සුන්ව ආරක්ෂා කරන්න, පෘථිවිය ආරක්ෂා කරන්න ආවේ නැත්තේ කියලා. ඉතින් මේකට විවිධාකාර ප්‍රෙඩික්ෂන් සහ උත්තර තියෙනවා. නමුත් අපිට ෆිල්ම් එක බලනකල් හරි දෙයක් කියන්න අමාරුයි. හැබැයි මේ අතරින් තියෙන ප්‍රධාන ප්‍රෙඩික්ෂන් එකක් තමයි ස්පෙෂල් නීල් ගයිමන්ගේ වගේ ඉටර්නල්ස් කොමික් මිනි සීරීස් එකේදී හැම ඉටර්නල්ස්ලා ඒ කාලේ සිදුවන සිදුවීමක් නිසා ඔවුන්ගේ මතකය නැති වෙලා වර්තමාන ටයිම්ලයින් එකේදී නැවත ෆ්ලෑෂ්බැක්ස් වලින් තමයි මතකයේ ඒමක් සිදු වෙන්නේ. ඉතින් මේ නිසාම ඉන්ෆිනිටි සාගයක පුරාවට අපිට මෙයාලව බලන්න බැරි වුණේ මේ කාරණාව නිසා කියලාත් හිතන්න පුළුවන්. එහෙම නැත්තම් මෙයාලා මේ ටීසර් එකේ කියන වගේම මෙයාලට ඕන කමින්ම මෙයාලා මේ දේවල් වලට ඉන්ටර්ෆියර් කරන්නේ නැතිව ඉන්න පුළුවන්. මොකද සෙලෙස්ටියල්ස්ලා සමහර විට මෙයාලට මේකෙදිත් කියලා තියෙන්න පුළුවන් ඉන්ටර්ෆියර් කරන්න එපා කියලා. ඉතින් සමහර විට මෙයාලා නැවත ආයම පෘථුවියේ මිනිස්සු අතරට එන්නේ හීරෝස්ලා විදියට යම් කිසි ආකාරයක එක්තරා ත්‍රෙට් එකක් වීම නිසා වෙන්නත් පුළුවන්. මේ ඉටර්නල්ස් කාස්ට් එකේ ඔයා වැඩියම කැමති ඇන්ජලිනා ජොලීගේ චරිතයටද, එහෙම නැත්නම් ජෙමා චෑන් රංගපාන සර්සි කියන චරිතයටද, එහෙම නැත්නම් සල්මා හයික්ගේ චරිතයටද? කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකක් අරන් එන්නම් ඉක්මනින්ම. එතකල් stay safe, stay hype.